සුබම දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ලංකාවේ ලොකුම ඔන්ලයින් වාහන සේල් එක වන SL Vehicle Sale channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාටම. ඔන්න මම ඉතින් අදත් ආවා SL Vehicle Sale YouTube channel එකෙන් අතේ මුදලට ගන්න පුළුවන් සුපිරිම තත්ත්වයේ තියෙන මෝටර රථයක් ගැන තොරතුරු අරගෙන. වීඩියෝ එකට යන කලින් ඔයාලා තාම අපිව subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරලා notification bell mark එකක් click කරලා තියාගන්න කියලා ඔයාලට අපි ආදරෙන් පුංචි මතක් කිරීමකුත් කරනවා. ඉතින් අද අපි ඔයාලව දැනුවත් කරන්න යන මේ මෝටර රථය Austin minicooper petrol මෝටර රථයක්. මේකේ brand එක Austin. මේකේ model එක minicooper. මේ මෝටර රථයේ model year එක 1988. මේ මෝටර රථය රෙජිස්ටර් කරලා තියෙන්නේ 1990 අවුරුද්දේ. නිෂ්පාදිත රට එංගලන්තය. මේකේ 1.3 EFI manual transmission system එකක් තමයි තියෙන්නේ. මේකේ fuel type එක petrol. මෝටර රථයේ engine capacity එක ගැන කතා කරනවා නම් 1300 cc petrol engine එකකින් තමයි සමන්විත වෙන්නේ. මේ මෝටර රථයේ engine එකේ තිබුණ අඩුපාඩු හදලා අලුත් වැඩියා කරලා තියෙන්නේ කියලා අයිතිකරුවා අපිට දැනුම් දුන්නා. ඉතින් මේ වීඩියෝ එක පටන් ගන්න කලින්ම කියන්න ඕන මේ මෝටර රථයේ සුපිරිම තත්ත්වයේ තියෙන ඔරිජිනල් බොඩි එක තියෙන මෝටර රථයක් කියලා. මේ මෝටර රථයේ ෆොටෝස් දිහා බැලුවම පේනවා මේක සුපිරිම තත්ත්වයේ තියෙන මෝටර රථයක් කියලා. තව අපිට අයිතිකරු කිව්වා මේ දිරුම් කිසිවක් නැහැ කියලා. ඒ වගේම මේ මෝටර රථයේ හදන්න කිසිම අඩුපාඩුවක් නැහැ කියලා. අනික SL Vehicle Sale අපේ YouTube channel එකෙන් හැමදාම ඔයාලට අරගෙන එන්නේ අතේ ඇති මුද්දට ගන්න පුළුවන් ගෙවන ගානට වඩා වටින සුපිරිම වාහන විතරයි. ඉතින් මේ මෝටර රථයත් ඒ වගේ එකක්. මේ මෝටර රථයේ අමතර උපාංග ගැන කතා කරනවා නම් original Kenwood audio setup එකක් වගේම JVC speaker setup වගේ ඉතා ඉහළ subwoofer system එකක් මේ මෝටර රථයට එකතු කරලා තියෙනවා. ඒ වගේම මේ මිනිකූපර් රථයට original leather seat වගේම වාහනේ ඇතුළත interior design එක වාහනේට original ලාව තත්ත්වයෙම තියෙනවා. ඒ වගේම නවීන வாகනවල දකින්න ලැබෙන පහසුකම් මේ මිනිකූපර් රථයට එකතු කරලා තියෙනවා. වාහනේ ටයර් ගැන කතා කරනවා නම් අලුතින්ම යොදපු ටයර් බැටරි තමයි තියෙන්නේ. ඒ වගේ ටයර් බැටරි වල තත්ත්වය 100%ක්ම ඊටම හොඳ මට්ටමේ තියෙනවා කියලා අයිතිකරුවා අපිට කිව්වා. ඊට අමතරව අයිතිකරුවා අපිට විශේෂයෙන් සඳහන් කරන්න කියපු දෙයක් තමයි මේ වාහනයට deep dish wheels යොදා තියෙනවා කියලා. ඒකින් වාහනයට හොඳ පෙනුමක් ඇවිත් තියෙනවා කියලා ඔයාලට මේ ෆොටෝස් බැලුවම පේනවා. එන්ජින් එක 100%ක්ම ඊටම හොඳ මට්ටමේ තියනවා වගේම දැනට මේ මෝටර රථයේ තියෙන්නේ 3 වන අයිතිකරු ළඟ. ඒ වගේම මේ මෝටර රථයේ AC ඊටම හොඳ ක්‍රියාකාරීත්වයේ තියෙනවා. තව අපිට අයිතිකරු කිව්වා මේ මෝටර රථයට මොරිස් කාර් එකක පොත වගේම පැහැදිලියේ කියවෙන්නේ තියෙනවා කියලා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙනවා කියලාත් අපිත් එක සඳහන් කළා. මේ වාහනේ තියෙන්නේ කුරුණෑගල. වාහනේ මිල විදියට $28,00,000ක මුදලක් අයිතිකරු බලාපොරොත්තු වෙනවා. අයිතිකරු සමග කතා කරලා මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන් වේවි. ඉතින් අයිතිකරුට කෝල් කරලා බලන්න. අයිතිකරුගේ ඉදිරියට වීඩියෝ එක ඔයාලට වැදගත් නොවෙන්න පුළුවන්. හැබැයි මේ වීඩියෝ එක මේ වගේ වටිනා මෝටර රථයක් ගන්න කෙනෙක්ට වැදගත් වෙන්න පුළුවන් නිසා මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ channel එකේ දාන වීඩියෝස් වටිනවා කියලා හිතනවා නම් subscribe කරගෙන යන්න. ඒ වගේම මේ වගේ තවත් වාහන ගැන විස්තර channel එකේ දාලා තියෙනවා. channel එකට ගිහින් ඒවත් බලන්න කියලා ආරාධනා කරනවා. හොඳයි එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හම්බෙන්තුරු ඔබට සුබ දවසක්.